වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා දියුණු LK YouTube channel එකට. ඔයගොල්ලෝ දැකලා ඇති මම අර කලින් පෙන්නුවා වගේ TikTok වීඩියෝ වල අන්තිමට end screen එකක් වැටෙනවා. මම ඊට කලින් TikTok සම්බන්ධයෙන් කරපු වීඩියෝස් වලත් ගොඩක් අය අහපු දෙයක් තමයි කොහොමද වීඩියෝ එකේ අන්තිමටම end screen එකක් දාන්නේ කියලා. ඉතින් අද මේ වීඩියෝ එකකින් කියලා දෙනවා ඔයාගේ වීඩියෝ එකටත් කොහොමද end screen එකක් දාගන්නේ කියලා. ඉතින් අනිත් දේ තමයි ඔයා එක එක එක්ස්පෙරිමන්ට් සම්බන්ධයෙන්, ඒ කියන්නේ එක්ස්පෙරිමන්ට් සම්බන්ධයෙන් වීඩියෝ බලන්න කැමති නම් මගේ තවත් YouTube channel එකක් තියෙනවා UR experiment කියලා. ඔයාට පුළුවන් ඒ channel එක subscribe කරන්න. මම ඒ channel එකේ link එකත් පල්ලෙහා description එකේ දාන්නම්. අපි එමනම් අද වීඩියෝ එකෙන් බලමු ඔයාගේ වීඩියෝ එකට end screen එක කොහොමද දාගන්නේ කියලා. දැන් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකට CapCut app එක install කරගන්න එක. ඔයාගේ ෆෝන් එකේ වෙනත් වීඩියෝ එඩිටිං app එකක් තියෙනවා නම් ඔයාට මේ CapCut app එක අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් ඔයා බලන වීඩියෝ එක පහලින් තියෙනවා description එකක්. මම මේකේ දාලා තියෙනවා Google Drive link එකක්. ඔයා කරන්න ඕනේ මේ link එකට ගිහිල්ලා මම දීලා තියෙන template එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න එක. ඔයා template එක install කරගෙන ඔයා ඊළඟට open කරගන්න ඕනේ CapCut app එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ app එකේ උඩින් තියෙනවා new project කියලා. දැන් ඔයා මේක touch කරගන්න. දැන් ඔයා මෙතනින් තෝරගන්න ඕනේ මම download කරගන්න කිව්ව template එක. ඔයා template එක select කරලා පහළ තියෙන add කියන button එක touch කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ timeline එකට අපේ මේ වීඩියෝ එක මේ විදිහට add වෙලා තියෙනවා. දැන් මේ timeline එකේ අන්තිමටම ඔයගොල්ලෝගේ පෙන්නයි CapCut logo එක. මේ විදිහට logo එක පෙන්නවුවොත් ඔයා මෙතනදී කරන්න ඕනේ logo එක touch කරලා මේකේ පහලින් පෙන්නනවා මේ වගේ delete icon එකක්. මේ delete icon එකෙන් ඔයාට පුළුවන් ඒක delete කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකේ තියෙනවා මේ වගේ search bar එකක්. ඔයා මේ timeline එක අරගෙන ඇවිල්ලා මේ search bar එක පෙන්නෙන තැන මේ විදිහට timeline එක නවත්ත ගන්න ඕනේ. දැන් අපි ඊළඟට මේකේ text එකක් type කරගන්න ඕනේ. දැන් මේකේ පහළ තියෙන මේ icon එක ඔයා ඊළඟට touch කරගන්න. දැන් මේකේ පහළ තියෙන add text කියන එකත් ඔයා මේ විදිහට touch කරගන්න. දැන් ඔයාලට මේකේ type කරගන්න පුළුවන් ඔයාගේ TikTok account එකේ නම. මම මුලින්ම add ලකුණ ගහලා මම මේකේ type කරගන්නම් DIYUNUWA LK කියලා. දැන් ඔයාලට මේකේ පහළින් බලා ගන්න පුළුවන් style කියලා option එකක්. ඔයා මේක touch කරගෙන ඔයාගේ මේ text එකට ඔයාට අවශ්‍ය font එකක් තෝරගන්න. දැන් ඔයාලට මේක උඩින් බලා ගන්න පුළුවන් animation කියලා. දැන් ඔයා animation කියන එකට ගිහිල්ලා ඔයාගේ මේ text එකට අවශ්‍ය animation එකකුත් ඔයා මෙතනින් තෝරගන්න ඕනේ. දැන් අපිට අවශ්‍ය animation එක අපි මේ විදිහට තෝරගත්තාම මේක එනවා මේ වගේ timeline එකක් වගේ එකක්. ඔයා මේක touch කරගෙන ඔයා අරගෙන එන්න ඕනේ මේකේ දකුණු පැත්තට. ඒ කියන්නේ 3.0ක් වෙනකන් ඔයා මේක අරගෙන එන්න ඕනේ. ඒකල්ලා කරන්න ඕනේ මේ හරිය ඔබලා මේ හැම දෙයක්ම save කරගන්න එක. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ පහළ තියෙන search bar එකට වඩා ටිකක් උඩින් තමයි අපේ මේ text එක තියෙන්නේ. අපි ඒ නිසා මෙතනදී ඊළඟට කරන්නේ මේ text එක මේ search bar එකේ ඇතුළට අරගෙන ඇවිල්ලා මේක අවශ්‍ය ගානට resize කරගන්න එක. ඔයාට අවශ්‍ය විදිහට මේක resize කරගෙන අවශ්‍ය ගානට ඔයාට මේක හදාගන්න පුළුවන්. දැන් ඔයා ඊළඟට කරන්න ඕනේ මේකේ පහලින් පෙන්නන මේ text එක උඩ ඔයා touch කරගන්න එක. ඒකලා මේ text එක උඩ තියෙන වීඩියෝ එකේ ගානටම හදාගන්න ඕනේ. හරි. දැන් අපේ වීඩියෝ එකේ වැඩ ටික සම්පූර්ණයෙන්ම ඉවරයි. මම දැන් මේක එකපාරක් ඔයගොල්ලන්ට ප්ලේ කරලා පෙන්නන්නම්. හරි. දැන් අපි මේ එඩිට් කරගත්ත වීඩියෝ එක ඊළඟට අපි අපේ ෆෝන් එකට සේව් කරගන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් තියෙනවා මේ වගේ arrow එකක්. ඔයා මේක ටච් කරගන්න ඕනේ. දැන් මේකේ තියෙන done කියන බටන් එක ටච් කරගන්න. මම දැන් ඊළඟට කියලා දෙන්නම් අපි මේ එඩිට් කරගත්ත ටෙම්ප්ලේට් එක කොහොමද වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කියලා. දැන් මම නැවතත් ඕපන් කරගන්නම් CapCut app එක. ඒකල්ලා අපි ආයෙ පාරක් යන්න ඕනේ new project වලට. දැන් ඔයා මෙතනින් තෝරගන්න ඕනේ ඔයා රෙකෝඩ් කරගත්ත වීඩියෝ එක. ඊළඟට තෝරගන්න ඕනේ ඔයා එඩිට් කරගත්ත ටෙම්ප්ලේට් එක. හරි. දැන් මේකේ පහළ තියෙන add කියන බටන් එක ටච් කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ timeline එකට add වෙලා තියෙනවා අපි දාගත්ත වීඩියෝ එක සහ ඒත් එක්කම add වෙලා තියෙනවා අපි එඩිට් කරගත්ත ටෙම්ප්ලේට් එක. දැන් ඔයා මේ timeline එකේ අර කලින් විදිහටම අන්තිමට මෙද්දි මේකේ පෙන්නයි CapCut logo එක. මෙහෙම logo එක පෙන්නවුවොත් මම අර කලින් කියපු විදිහට ඔයාට පුළුවන් ඒක delete කරගන්න. දැන් අපේ මේ edit එකේ සම්පූර්ණයෙන්ම වැඩ ටික ඉවරයි. අපි දැන් එකපාරක් මේක play කරලා බලමු. අපි දැන් මේ edit කරගත්ත වීඩියෝ එක අර කලින් විදිහටම අපේ ෆෝන් එකට අපි save කරගන්න ඕනේ. දැන් මේකේ උඩින් පෙන්නන arrow එක ඔයා මේ විදිහට touch කරගන්න. දැන් මේක උඩින් තියෙනවා done කියලා ඔයා මේක touch කරගන්න ඕනේ. මං හිතනවා TikTok වලට කැමති ගොඩක් අයට අද මේ අරන් ආපු වීඩියෝ එක වැදගත් වීඩියෝක් වෙයි කියලා. ඉතින් මේ ගැන නොදන්න කෙනෙක්ට දැනගන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක like කරන්න. ඔයා මේ වෙද්දිත් DIYUNUWA LK channel එක subscribe කරපු නැති කෙනෙක් නම් channel එක subscribe කරලා bell notification එකත් all දාගන්න. එහෙම වුණොත් මම දාන අලුත්ම වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්.
අපි එමනම් මේ වගේම තවත් වැදගත් කියන වීඩියෝ එකකින් හමු වෙනකන් සියලුම දෙනාට සුබ දවසක්.